Dakimu Lowa ලෝකය ඔබේ විනිත් අභ්‍යසට Ayubowan අද අපේ වීඩියෝව ගිලෙන නැව් ගැන පසුගිය දවස්වල ගොඩක් කතාබහට ලක්වුණු මාතෘකාවක් තමයි එක්ස්ප්‍රස් පර්ල් නෞකාව. කොළඹ වරායට කිලෝමීටර් 18ක් වගේ දුරින් මේ නැව ගිනි ගැනීමට ලක් වුණා. මෙම නෞකාව තුල TEU බහලුම්, ඒ කියන්නේ දිග අඩි 20 කන්ටේනර් 1486ක් පමණ ගබඩා කර තිබුණු අතර රසායනික ද්‍රව්‍ය මෙට්‍රික් ටොන් 25ක්ද ප්‍රවාහනය කළ බවට තමයි තොරතුරු වාර්තා වෙන්නේ. මෙවන් වූ නෞකා අනතුරු හේතුවෙන් සමුද්‍රීය පරිසරයට දැඩි ලෙස හානි සිදුවන අතර එහි දෘශ්‍ය සාක්ෂි අපිට මේ දවස්වල මීගමුව විරල තීරයට ගියොත් බලා ගන්න පුළුවන්. අපි අද කතා කරන්නේ පසුගිය සියවස තුල ලෝකයේ සිදුවුණු බහාලුම් නෞකා අනතුරු කීපයක් ගැන. අංක 6. මෑස්ක් හොනාම් නෞකාව. ඩෙන්මාර්ක් සමාගමකට අයත් දිගින් අඩි 353ක් පමණ වන මෙම නෞකාව 2018 මාර්තු මාස 6 වනදා සිංගප්පූරුවේ සිට ඊජිප්තුව බලා ගමන් කරද්දී අරාබි මුහුදේදී ගිනි ගැනීමට ලක් වෙනවා. බහාලුම් 7860ක් පමණ ප්‍රවාහනය කරමින් තිබූ මෙම නෞකාව තුල කාර්ය මණ්ඩල සමාජිකයින් 27ක් සිටි අතර නැවේ ඉදිරිපස කොටසේ මේ ගින්න හටගෙන තිබෙනවා. ගින්නේ ආරම්භක අවස්ථාවේදීම එය නිවා දැමීමට සේවකයන් දැඩි පරිශ්‍රමයක් දරුවත් වේගයෙන් ගිනිදැල් පැතිරීම නිසා එම උත්සාහයන් සියල්ල අසාර්ථක වෙලා තියෙනවා. ඉන් අනතුරුව තුවාල ලැබූ කිහිප දෙනෙක් සමගින් කාර්ය මණ්ඩලයේ 23 දෙනෙක්ට පමණක් දිවි ගලවා ගැනීමට හැකියාව ලැබී තිබෙනවා. සතියක පමණ කාලයක් මෙම ගින්න නිවීමට ගත වෙලා තිබෙනවා. බහාලුම් වල තිබූ රසායනික ද්‍රව්‍ය හේතුවෙන් මෙම ගින්න හටගත් බවත් අනතුරු ඇඟවීමේ සංඥා නිවැරදිව භාවිතා නොවීමෙන් නැවක ගිනි පැතිරීම වළකන චුම්බක දොරවල් විවෘත නොවීම නිසා ගින්න පැතුරුණු බවත් පසුව සිදු කළ පරීක්ෂණ වලින් වාර්තා වී තිබෙනවා. අංක 5. MOL Comfort. මෑත ඉතිහාසයේ සිදුවුණු දරුණුතම බහාලුම් නෞකා අනතුර ලෙසින් මෙය හඳුන්වන්න පුළුවන්. කන්ටේනර් 4380ක් පමණ ප්‍රවාහනය කරමින් සිටියදී මෝසම් තත්වයක් හේතුවෙන් ඉන්දියන් සාගරයේ සිදු වූ කැළඹිලි තත්වය නිසා නැවේ බඳට හානි වී ජල කාන්දු වීමත් සමගින් යේමනයට කිලෝමීටර් 370ක් පමණ දුරින් MOL Comfort නෞකාව අනතුරට ලක් වෙනවා. ජූනි මාස 24 වෙනිදා අනතුරට ලක්වන මෙම නෞකාව මුදා ගැනීමට මෙහෙයුම් ආරම්භ කිරීමට පෙර මෙහි අවර කොටස මුහුදුබත් වීමට පටන් ගන්නවා. ජූනි 26 වනදා වන විට නැවේ අවර කොටස අඩි 13000ක් ගැඹුරු මුහුදේ ගිලෙන අතර ඇදගෙන යාමට ඉතිරිව තිබූ ඉදිරි කොටස තුල හටගත් ගින්නක් නිසා කන්ටේනර් 2400ක් සමගින් එයද විනාශ වෙනවා. කිලෝමීටර් 600ක් දුරින් අඩි 9800ක් පමණ ගැඹුරු මුහුදේ එය ගිලීමට ලක් වෙනවා. මීටර් 316ක් පමණ දිගින් යුත් MOL Comfort නෞකාවේ තිබූ කන්ටේනර් සියල්ල මුහුදුබත් වූ අතර ඒ වෙනුවෙන් පමණක් ඇමරිකානු ඩොලර් මිලියන 400ක මුදලක් රක්ෂණ සමාගමෙන් හිමිකාර ආයතනයට ලැබී තිබෙනවා. මේ හේතුවෙන් එම නැව් සමාගමට අයත් MOL Creation, MOL Charisma, MOL Celebration, MOL Courage, MOL Commitment යන නැව්ද බඳ පරීක්ෂාවකට යොමු කර තිබෙනවා. අංක 4. MV Rena. නවසීලන්තයේ ප්ලේන්ටිබොක්ක ආශ්‍රිත ප්‍රදේශයේදී කොරල් පරයක සිරවීම නිසා මෙම නෞකාව අනතුරට ලක් වෙනවා. කොරල් පරයේ සිර වූ රේනා නෞකාවෙහි දිගින් දිගටම ඇතිවන මුහුදු රළ නිසා පීඩනයේ හේතුවෙන් නෞකා බඳ මැදයේහි විශාල පැල්මක් ඇති වී අංශක 20ක් පමණ නෞකාව ඇලවීම නිසා එහි තිබූ බහාලුම් 1370කට ආසන්න ප්‍රමාණයක් මුහුදුබත් වෙනවා. 2012 ජනවාරි 8 වෙනිදා නෞකාව කොටස් දෙකකට වෙන් වෙනවා. එනිසා දින දෙකකට පමණ පසු නැවේ පසුපස කොටස බහාලුම් සමග ගිලෙනවා. මාස 7ක් සිදු කළ මෙහෙයුම් වලින් නැවේ ඉදිරිපස කොටසේ බහාලුම් 1000ක් පමණ ඉවතට ගන්න හැකි වෙනවා. හෙලිකොප්ටර් භාවිතා කරමින් නැවේ ගබඩා කර තිබූ තෙල් සහ කැඩුණු යකඩ කොටස් ඉවත් කරගන්නට කටයුතු කරත් අදටත් යකඩ කොටස් විශාල ප්‍රමාණයක් මුහුදේ පවතින බවට විශ්වාස කරනවා. කොරල් පරයට හානි සිදුවේද යන තත්ත්ව පරීක්ෂාව වර්ෂ 2040 පමණ වනතෙක් සිදු කළ යුතු බව තමයි පරිසරවේදීන්ගේ අදහස වන්නේ. නවසීලන්ත මුහුදේ සිදු වූ විශාලතම පරිසර හානිය මේ බවට තමයි තොරතුරු වාර්තා වෙන්නේ. අංක 3. MSC නාපලි. 2007 ජනවාරි 18 වෙනිදා ඉංග්‍රීසි ඕඩයේ ඇති වූ දරුණු කාලගුණ තත්ත්වයේ හේතුවෙන් නාපලි නෞකාව බෙල්ජියමේ සිට පෘතුගාලය දක්වා භාණ්ඩ ප්‍රවාහනය කිරීමේදී අනතුරටපත් වෙනවා. නාවික සැතපුම් 60ක පමණ වේගයෙන් හැමූ සුළං තත්ත්වය සහ
මුහුදු රළ මීටර් 10ක් පමණ උස් වූ නිසා නැව් බඳ පැලීමකට ලක් වෙනවා. නැව ඇදගෙන යාම තුලින් කොටස් දෙකකට කැඩී යාමට ඉඩ ඇති බැවින් එංගලන්තයේ බ්‍රෑන්ඩ්ස්කම් වෙරළට ගසාගෙන යාමට ඉඩ හරින අතර ජූලි මාසයේ 7 වෙනිදා වෙරළට නැව සේන්දු වෙනවා. ඉන්පසු නැව කොටස් 3කට පුපුරවා ඇදගෙන යාම සිදු කරනවා. මෙහිදී කිලෝමීටර් 8ක් පමණ පැතිරුණු තෙල් කාන්දු වීමක් සහ බහාලුම් 107ක් පමණ මුහුදුබත් වෙනවා. මුහුදුබත් වූ සියල්ල ගොඩගෙන සාගර කලාපයේ පිරිසිදු කර සම්පූර්ණයෙන්ම මෙහෙයුම අවසන් කිරීමට දින 924ක් ගත වුණු බව තමයි වාර්තා වෙන්නේ. අංක 2 හැන්ජින් පෙන්සිල්වේනියා. හැන්ජින් පෙන්සිල්වේනියා යනු දකුණු කොරියාවේ නිෂ්පාදිත ලයිබීරියානු දජය යටතේ යාත්‍රා කරනු මීටර් 281ක් දිග ඇති බහාලුම් ප්‍රවාහන නෞකාවක්. එය අඩි 20ක් දිග කන්ටේනර් 4300ක පමණ ධාරිතාවයකින් සමන්විත නෞකාවක් වූ අතර 2002 නොවැම්බර් මාස 11 වෙනිදා ශ්‍රී ලංකාවේ දෙවුන්දර තුඩුවට කිලෝමීටර් 150ක් දුරින් ඉන්දියන් සාගරයේ යාත්‍රා කරමින් තිබුණා. එහි ගමනාන්තය වූයේ යුරෝපය. එදින උදැස්සන නෞකාවේ 4 වන කොටසේ හදිසි ගිනි ගැනීමක් ඇති වී තිබෙන අතර ඒ වන විට කාර්ය මණ්ඩල සමාජිකින් 21ක් නෞකාවේ සිට තිබෙනවා. ගින්නෙන් එක් සමාජිකයෙකු බරපතල පිළිසුම් තුවාල ලබා මිය ගොස් තවත් අයෙක් අතුරුදහන් වුණා. ගින්නත් සමග ඇති වූ පිපිරීම් හේතුවෙන් කන්ටේනර් බහලුම් බොහෝමයක් මුහුදුබත් වුණා. නොවැම්බර් මාස 12 වනදා වන විට නෞකාවේ තිබූ අනතුරුදායක බහලුම් පැටවූ කොටස දක්වාද ගින්න පැතිරීම නිසා සෙසු කාර්ය මණ්ඩල සමාජිකයින් නැව අතහැර දැමුවා. ගින්න නිවීම සඳහා දින 12ක පමණ කාලයක් ගත වූ අතර නොවැම්බර් 25 වනදා වන විට නෞකාව වරායක් වෙත ඇදගෙන යාම සූදානම් කෙරුණා. ගින්න හේතුවෙන් සහ ගිනි නිවීමට භාවිතා කළ ද්‍රව්‍ය හේතුවෙන් නෞකාවේ බහලුම් අඩකට වැඩි ප්‍රමාණයක් විනාශ වූ බව වාර්තා වෙනවා. එසේම නෞකාවේ මෙහෙයුම් මැදිරිය සහ එන්ජින් කාමරයද මුළුමනින්ම විනාශ වී තිබුණා. දේපල හානි නිසා සිදු වූ පාඩුව ඇමරිකානු ඩොලර් මිලියන 100 ඉක්මවන බවයි ගණන් බලා ඇත්තේ. විනාශ වුණු නෞකාවේ නැව් කඳ චීනයේදී සම්පූර්ණයෙන්ම අලුත් වැඩියා කිරීමෙන් පසු බ්‍රිතාන්‍ය නැව් සමාගමක් විසින් මිලටගත් බව සඳහන්. අංක 1 Hyundai Fortune. Hyundai Fortune නෞකාව ආසියාකරයේ සිට යුරෝපය බලා ගමන් කරද්දී යේමනයට කිලෝමීටර් 100ක් පමණ නුදුරින් ඒඩන් බොක්ක ප්‍රදේශයේදී අනතුරට ලක් වුණේ 2006 වසරේ මාර්තු 21 වෙනිදා. බහලුම් 5551ක් ගබඩා කළ හැකි ධාරිතාවයකින් සමන්විත මෙම නෞකාව පැනමා රජයට අයත් එකක්. නැව් තට්ටුවට පහළින් සිදු වූ පිපිරීමකින් ඇරඹි ගිනි ගැනීමක් පසුව නැවේ අවර කොටස පුරා ව්‍යාප්ත වී තිබුණා. එවිට ඇති වූ පිපිරීම් වලින් නැව් කඳේ විශාල කොටසක් විනාශ වූ අතර මීටර් 12ක පමණ පැල්ම නිසා නෞකාව තුළට ජලයද කාන්දු වෙමින් තිබුණා. බහලුම් 60ක් 90ක් අතර ප්‍රමාණයක් පිපිරීම නිසා මුහුදුබත් වූ නමුත් කාර්ය මණ්ඩල සමාජිකයන් 28 දෙනාම නෙදර්ලන්ත නාවික හමුදා යාත්‍රාවක පිහිටෙන් දිවි බේරා ගැනීමට සමත් වුණා. නෞකාවේ එන්ජින් කාමරයේ ගිනිගෙන විනාශ වූ පසුව සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වී තිබුණා. නෞකාව තුළ විදුලි බලය ඇන හිටීම නිසා ශීතකරණ පහසුකම් සහිත කන්ටේනර් පෙට්ටිවල තිබූ ආහාර පරිභෝජනය කළ නොහැකි ලෙස විනාශ වුණා. ගිනි ගැනීම් දින කිහිපයක්ම පැවති නමුත් ගින්නෙන් බේරාගත් බහලුම් 2249ක් නැවත යුරෝපයට යැවීමට හැකි වූ බව වාර්තා වෙනවා. ගිනි ගැනීමට හේතුව ලෙස පර්යේක්ෂකයන් දක්වා සිටියේ තෙල් සහිත සේදුම් දියර යාත්‍රාවේ එන්ජින් කාමරය අසල ගබඩා කර තැබීම වන්නට ඇති බවයි. කෙසේ වෙතත් ඇමරිකානු ඩොලර් මිලියන 800ක පමණ පාඩුවක් සිදු කරමින් විනාශ වූ නෞකාව අලුත් වැඩියා කිරීමෙන් පසු 2018 වනතෙක් භාවිතා කළ බවයි පැවසෙන්නේ. තවත් මෙවන් වූ වීඩියෝ නිරන්තරයෙන් නරඹන්න Dakimu Lowa YouTube නාලිකාවත් සමගින් ඔබත් එකතු වන්න. ඔබගේ මිතුරන්ටත් මේ දැනුම බෙදා හදාගන්න මේ වැඩසටහන් ෂෙයා කරන්නටත් අමතක කරන්න එපා.